රුපියල් 790කට අපි ගත්ත සුපිරිම චිකන් රයිස් එකක් තමයි මේ තියෙන්නේ. මේ චීස් කොත්තු එක උනේ රුපියල් 1290යි. ඉතින් මෙයාලගේ කෑම නම් ඇත්තටම වෙනස්ම ටේස්ට් එකක් තියෙන්නේ. ඔය ඇඹිලිපිටිය පැත්තේ ඉන්න කෙනෙක් නම් මෙන්න මේ මිරර් එක දැක්කට පස්සේ මේ රෙස්ටෝරන්ට් එක මොකක්ද කියලා අනිවාර්යයෙන්ම මතක් වෙයි. ඉතින් මේ තමයි කැෆේ 007 ඇඹිලිපිටිය. මෙතන ඔයාලට ෆ්‍රයිඩ් රයිස්, kottu, burger, milk shake, මොක්ටේල්ස් වගේ ලොකු ෆුඩ් රේන්ජ් එකක් තියෙනවා. ඉතින් මෙතනට ගියපු අය දන්නවා ඇත්තටම මාරම යුනික් ටේස්ට් එකක් මෙයාලගේ කෑම වල තියෙනවා. ඒ වගේම ගොඩක් පිරිසිදුව පිළිවෙලට කෑම ටිකත් මෙයාලා සර්ව් කරනවා. මෙන්න මේ සෝස් බොටල් ටික දැක්කට පස්සේ ඒක ඔයාලට තවත් පැහැදිලි වෙයි. එතකොට ඔයා මිල්ක් ෂේක් එකක් වගේ try කරනවා නම් මේ වගේත් ගොඩක් ෆ්ලේවර්ස් තියෙනවා. තව මං කලින් කියපු විදිහට ජූස් වර්ග මොක්ටේල්ස් එහෙමත් මෙතන තියෙනවා. ඒ විතරක් නෙමෙයි පොඩි ළමයින්ට කිඩ්ස් මෙනු එකක් පවා මෙතන තියෙනවා. තව කපල්ස් වලට ෆැමිලිස් වලට මේ වගේ වෙනම ඩයිනින් ඒරියාස් පවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙයාලගේ මෙනු එක බලන්න අවශ්‍ය නම් මේ තියෙන මෙයාලගේ වෙබ්සයිට් එක. මං පළවෙනි කමෙන්ට් එකේ මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක පින් කරලා තියන්නම්. මෙතනින් ඔයාලට ඕඩර් එකක් වුණත් දාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ තියෙන මෙයාලගේ ෆෝන් නම්බර්ස් මේවට කතා කරලත් ඔයාලට විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඔයාත් ඇඹිලිපිටිය පැත්තේ එන වෙලාවක කෑම වේලක් try කරන්න ඕන රෙස්ටෝරන්ට් එකක් තමයි මේක. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. මේ රෙස්ටෝරන්ට් එක තියෙන්නේ ඇඹිලිපිටිය HNB bank එක උඩ තට්ටුවේ. එහෙමනම් අපි අදට ගිහින් එන්නම්. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මතක ඇතුව හැපි සිලෝන් අපි ෆලෝ කරලා තියාගන්න..